Hi guys, කොහොමද ඉතින් ඔයාලට? ඔන්න අද ඕගොල්ලන් අපිත් එක්ක යනවා ලංකාවේ තියෙන ලස්සනම දියැලක් බලන්න. මේක තියෙන්නේ මස්කෙලියේ. දැන්ටම දන්නේ නැති මොකද්ද කියලා. එහෙනම් අපි වැඩිදුර කතා කරමු යන ගමන්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් guys මේ හැමදාම යන්නේ අපි 3 දෙනයි. ඔන්න අද තව අපේ අලුත් සමාජිකයා. තිරේ පිටුපස් ඉන්න සමාජිකයා. ඉතින් ඇත්තම ගොත් අපේ වීඩියෝස් හදන්නේ මේ අපේ තරුණ මල්ලි. මෙන්න අපේ තරුණ මල්ලි. ඉතින් මේගොල්ලන් අඳුරන්න දෙයක්වත් නැහැ. දන්නවනේ කොහොමද? ඉරන්ත කොහමද? අපේ බුද්ධික සම්පත් එතක ඉතින් අපි 4 දෙනා තමයි අද අපි මේ ගමන යන්නේ. අපේ එක්ස්පීරියන්ස් එක කොහොමද මොන වගේද කියලා බලන්න අනිවාර්යයෙන්ම අපිත් එක්ක සෙට්ල් වෙන්න. ඉතින් ගයිස් මේ ඕගලන් දියල්ල බලන්න යනවා නම් පාර සාමාන්‍යයෙන් මේ බස් ටිකක් අඩුයි. ඉතින් අපි කියමු කොහොමද එන්නේ කියලා. ඔව් අපි දැන් හැට්මල්ට ආවේ. ඊයේ නයිට් මේල් එකේ ආවේ අතා මාර. ඊයේ ට්‍රේන් එක පොඩක් පරක් වුණා. හැට්මල්ෙන් බහිනකොට පාන්දර 3යි. 3යි. ඉතින් අපි ස්ටේෂන් එක ඇතුලේ හිටියා. මොකද මේ දවස්වල සිරිපාද සමය නැති හින්දා අර අම්බලමත් වහලා තියෙන්නේ. ඒ හින්දා පොඩ්ඩක් රෑ ටිකක් අමාරු වුණා අපිට ඉන්න දෙතන ස්ටේෂන් එකේ. සීතලත් එක්ක ඊට අපි උදේ මස්කෙලියට ආවා. මස්කෙලිය බස් එකේ. මස්කෙලියෙන් තියෙන ගාඩ්මෝර් වලට බස් එකක්. නමුත් අපිට ඒක සෙට් උන්නේ නැහැ. ඒ හින්දා අපි සාමිමලේ බස් එකේ ඇවිල්ලා ඩී-සෙට් හන්දියෙන් බැහැලා එතන ඉඳන් පයින් යනවා. කිලෝමීටර් 6ක් විතර තියෙනවා. 6ක් විතර තියෙනවා කිව්වට අපි බලමු කොච්චර ප්‍රමාණයක් යන්න වේද කියලා. කොහොමද අපි යන තැනට කිලෝමීටර් 10ක් විතර තියෙනවා සම්පූර්ණ. මේ පාරේ බස් එකක් යනවා. බලමු. බස් එක මගදී හම්බුනොත් අපි ඒක නගිනවා. නැත්නම් ඉතින් අපි පයින්ම තමයි යන්නේ. හැබැයි පයින් යන එක ඇත්තටම ලස්සනයි. මාරම ලස්සනයි. ඔයාලට පේනවා තිබේ. තනිකර මේ තේවතු මැද්දින් යන්න තියෙන මාරම ලස්සන එක. එකම දේ තියෙන්නේ දැන් මේ දවස්වල මෙහෙට වහිනවා. වහිනවන්නේ මේක. බස් පටන් ගන්න තියෙන්නේ දැන් හැමතිස්සෙම පොඩි පින්නක් තියෙන හින්දා පයින් යන එක හොඳයි අපිට වෙලක් තියෙනවා. වෙලක් තියෙන නිසා. එහෙනම් අපි යමු ඉස්සරහට තව. ඇත්තට මේක මේ දිව්‍ය ලෝකෙට යන පාර වගේ. එච්චරම සුන්දර, එච්චරකට ලස්සනයි. ඉතින් ඇත්තටම දිව්‍ය ලෝකයක් වගේ හතර වටෙම මේ පේනවනේ. මීදුම් පහත් වෙලා. ඉතින් මාරම ලස්සනයි. අනිවාර්යයෙන්ම ඔයගොල්ලොනුත් ඇවිල්ලා මේ එක්ස්පීරියන්ස් එක ගන්න. ඇත්තට මම නම් කියන්නේ මේ බස් එකේ යනවට වඩා පයින් යන්න. හැබැයි ටිකක් දුරයි. ඒ වුණාට මාර එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. ගයිස් ඉතින් අපි පාර මෙහෙන් තියෙන්නේ මේ තියෙන පාර. ඉතින් අපි මේ පාරෙන් නෙමෙයි තේවත්තෙන් ආවේ. මම නම් කියන්නේ අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ එනවනම් පයින් යන්න පුළුවන් නම් ඔයගොල්ලන්ට ඒ විඳින්න පුළුවන් ඒ දේ ඇත්තම කියලා වචන නැහැ. ඇත්තට මාරම කියන්න මේක පට්ට කියන්න ආයේ ඉතින් එහාට මන් දන්නේ නැහැ කියන්න වචනයක් නැහැ. එච්චරකට සුපිරි. දැන් පරිසරය විඳින්න එනවනම් අනිවාර්යෙන් පයින් එන්න කිලෝමීටර් 10ක් වගේ තියෙන්නේ. කිලෝමීටර් 10ක් ඉතින් ඉතින් එක දිගට නැතුව පොඩ යන්න පුළුවන්. ඒ වගේම තව ලස්සන දියඇලි තියෙනවා. අර අතනින් පේනත් ඇති මගේ ඇඟිල්ල ගෙලි. දැන් මේ දුම හින්දා දැන් ආවට පේන්නේ මේ මාරම ලස්සනයි කියලා වැඩක් නැහැ. අනිවාර්යෙන්ම ඕගොල්ලන් එන්න. ඕගොල්ලන් මේ වීඩියෝ එක ඉවරනකම් බලන්න. ඊට පස්සේ ඕගොල්ලන් අයිඩියා එකක් ගන්න මොකද්ද මේ කියලා. ගයිස් මේ පාරේදී මේ මම කිව්වනේ තවත් ලස්සන දියඇලි හම්බ වෙනවා කියලා. මෙන්න ඒ තව එක දියඇල්ලක්. මේ තියෙන දියඇල්ල මේ මාර ලස්සනයි මෙතන view එකත් එක්ක. අපි එද්දී අපිට හම්බ වෙනවා තව දියඇල්ලක්. අපි මේ යන ගමන අපිට හම්බෙන තුන්වෙනි දියැල්ල තමයි මේ තියෙන්නේ. මේ තියෙන්නේ අපිට හම්බෙන තුන්වෙනි දියැල්ල. පේනවත් ඇති මාර ලස්සනයි දියැල්ලත්. අනිවාර්යෙන් මම කියන්නේ ඕගොල්ලන් මේ කියන්නේ වාහනයක එන්න. එහෙම නෙමෙයි try කරන්න පයින් එන්න. try කරන්න පයින් එන්න කියන්නේ මොකද ඒක මාර ලස්සනයි. ඒක කියලා වැඩක් නැහැ. මොකද මේ ඒ එක්ස්පීරියන්ස් අමුතු එක්ස්පීරියන්ස් එකක් තියෙන වාහනයක ආවත් මේ ටික ගන්න පුළුවන්. ඒ වගේ නෙමෙයි අර පයින් යද්දි තියෙන එක්ස්පීරියන්ස් එක ඇත්තටම මාර ලස්සනයි. එද්දී පාරත් මාර සුන්දරයි පේනවනේ. තනිකර මඩ පාර. මොකද මේ වතු වලින් වතු යායෙන් ඔය මේ අරන් යන තේ දළු අරන් යන ඒ වගේ තමයි හැරෙන්නේ. ඉතින් මේ සවද්දයක් දාගෙන හොඳයි. මොකද සෙරප්පුවක් වගේ ආවොත් එරෙන්න පුළුවන්. මේ තියෙන්නේ ඉතින් මඩ ටික. අපි ආව අපේ ගමන් අවසානට
තියෙන වතු යායට තාම අවසන් නෙමෙයි. මේකට තියෙන්නේ Gartmore. මේ තින්නේ මෙතන දැන් Gartmore පටන් ගන්නෙ. මේ තවත් කිලෝමීටර් 3ක් වගේ අපිට යන්න තියෙනවා. අපි බලමු කොහොමද වෙන්නේ කියලා. මහන්සි මොකද මේ අවුවට්ටියක් සැරයි දැන්. මේ හැබැයි මාරම කූල් එකක් තියෙනවා. ඒත් එක්කම මේ ඉතින් ඉස්සරහට යනවා. තරු මොනවා හරි කියන්න තියෙනවද අපේ කට්ටියට? කොහොමද ගමන? අතන ගමන අපට මගේ බලන එක්ස්පීරියන්ස් එක. සුන්දර ගමනක්. ඇවිල්ලා මේක බලන්න ඕනේ. වීඩියෝ එකෙන් බලලා රසින් වැඩ ඇවිල්ලා රසින් දෙක කියන්න වතුර නැත්තේ. ඒ කියන්නේ මෙහෙමයි. දැන් මෙයා වගේ වීඩියෝ ක්ලිප් එකින් එක හදලා දැම්මට අපි ගන්න මේ ෆන් එක අද තමයි ෆස්ට් ටයිම් ගන්න. ඉතින් අපිත් එක අයිදිකට වෙනවනේ අපේ වීඩියෝස් වල. අනිවාර්යෙන් එන්න බලාපොරොත්තු වෙන්න. එලා කීරි. මේ පාර තමයි ගයිස් අපි ආවේ. ඉතින් ආපු පාරෙන් මේ තියෙන Gartmore හන්දිය. ඉතින් හොයාගන්න පුළුවන් මේ විදිහට ට්‍රැවල් පාක් එකක් තියෙනවා. ඒත් එක්ක කඩ ටිකක් එක්ක මේ බස් එකෙන් තමයි මස්කෙලියට යන්නේ. මේකෙන් අපිට හම්බුණා ෂෝට් කට් එකක්. මේ දියල්ගාවට යන්න අපි යන්නේ ෂෝට් කට් එක වෙන්නේ මේ පාර. මේක තමයි ෂෝට් කට් එක තියෙන්නේ. නැත්තම් ප්‍රධාන පාර මේක. ඉතින් අපි බැලුවේ මේ පාරෙන් යන්න. මේ බලමු අපිට ගන්න පුළුවන් එක්ස්පීරියන්ස් එක කොහොමද කියලා. අර පෙන්නුව පාරේ දැන් අපි යනවා ඉස්සරහට. මේ ඒ පාර මේ තේවතු දෙක මැද්දෙන් යන්න තියෙන්නේ. මේ තියෙන්නේ මේ යන්න ඕනේ ඉතින් ෂෝට් කට් එක. ඔව් අර තියෙන ප්‍රධාන පාර තමයි අර යන්නේ. උනන්ට පේනවත් ඇති මෙතනින් මේ ඔය කොන්ක්‍රීට් පාරක් එහෙම තියෙන්නේ. ඒ ප්‍රධාන පාර. මේ පාර මේ ෂෝට් කට් එකත් එක්ක පඩිපෙළ එහෙම තියෙන්නේ යන්න උලක් නෑ හින්දා. අපි යමු. පාරේ කොහොම බැහැගෙන පැත්තට හැරෙන්න ඕනේ. ඕනම් බහිදී දකුණු පැත්තට හැරලා යන්න තියෙන්නේ. ගයිස් ඒ පාර එහෙම ආවා. එහෙම පල්ලෙහාට දැස්සා. එහෙම යන්න තියෙන්නේ කෙලින්ම. ඒ අද්දි ලොකු පිට්ටනියක් හම්බෙනවා මේ වගේ. ලොකු පිට්ටනියක්. මේ ඒත් එක්ක මේ ගහ තියෙන්නේ. උනතරින් වමට හැරෙන්න ඕනේ. වමට හැරලා තමයි යන්න තියෙන්නේ. එහෙම පොඩ්ඩක් දුර ආව ගමන් ඔයගලන්ට මෙහෙම බහින්න පාරක් තියෙනවා. ඒකින් බැස්සා ෂෝට් කට් ඒවත් මැද යන්න දෙන්නේ. ෂෝට් කට් එකෙන් අපි අන්තිමට එනවා ප්‍රධාන පාරට. මේ තියෙන ප්‍රධාන පාර මේක තමයි මේ ප්‍රධාන පාර. දැන් අපි යන්නේ ප්‍රධාන පාරේ. එහෙම ආවා. ලස්සන view point එකක් තියෙනවා එතන. ලස්සන view එකක්. මේ මෙහෙම තමයි view එක තියෙන්නේ. ඔයාලා යනවා නම් දියැල්ලේ පල්ලෙහා කැම්පින් කරන්න. මෙන්න මේ පාරේ යන්න ඕනේ. මෙන්න මෙතනින් පල්ලෙහාව. මේ ලොකු පල්ලමක්. අපි නම් මේ ගයිස් යන්නේ උඩ කැම්පින් කරන්න. මේ පොඩ්ඩක් පාර. මෙන්න මේ විදිහට තමයි පාර. පියන් ගහනම් උඩට. ඔව් ටිකක් බලාගෙන මේ අඩිය තියද්දිත් මේ වැහැලා තියනවා නම් ලිස්සන්න පුළුවන්. ඒ හින්දා යනවා ගයිස් view point එකට. මෙතන මාරු. wow මේ තින්නේ හොයාගෙන කිලෝමීටර් 10ක් පයින් ආපු දියැල්ල අන්තිමට හම්බුණා. එක දියැල්ලයි තව දියැල්ලක් අතන තව දියැල්ලක් තියෙනවා. ඒත් එක්කම මේ පැත්තෙන් තව දියැලි දෙකක් තියෙනවා. මෙතන එකයි මෙතන එකයි. ඔක්කොම දියැලි පහක් බලා ගන්න පුළුවන් ආවොත් ඉතින්. අනේ ඊට වැඩිය ලස්සනයි මේ තියෙන මේ view එක. පේන view එක මාර ලස්සනයි. ගායිස් ඉතින් කිලෝමීටර් 10ක් පයින් ආවා. ඒ ආපු ගමන ඇත්තටම සුන්දරයි. දැන් තමයි අපි සුන්දරම හරිය ඉන්නේ. මේ තියෙන්නේ Gartmore දියැල්ල. ඉතින් අපි දැන් ටෙන්ට් එක ගහන්න තමයි ලෑස්ති වෙන්නේ. ටෙන්ට් එක ගහලා අපි ඉතුරු ටික බලමු. මේ ඉන්න අපේ යාළුවා. අපි ටෙන්ට් එක ගහුණා මෙතන. මේ ඉතින් අපේ ටෙන්ට් එක. මේ දියැල්ල අපි යම් පොඩ්ඩක්
මේ දියැල්ල තියෙන්නේ මධ්‍යම පළාතේ නූරෙලි දිස්ත්‍රික්කයේ කොහෙද මස්කෙලියේ ප්‍රදේශයේ ගාට්මෝ වතුයාය හරහා තමයි දියැල්ල යන්නේ. ඉතින් මාර ලස්සනයි දියැල්ල. අපිට මෙතනට මස්කෙලිය ටවුන් එක පේනවා කියලා කිව්වා. අපි බැලුවා පේනවා ටවුන් එකක්. හැබැයි මස්කෙලිය කියලා තමයි කියන්නේ ඒක. මේ තියෙන ටවුන් එක අරෙන් තමයි ටවුන් එක වෙන්නේ. මෙන්න මේ හරියට පේන්නේ ටවුන් එක. තවත් සුවිශේෂ දේ මේ මෙතන තව දියැලක් තියෙනවා. අපි මේ දියැල්ල විතරනේ කිව්වේ. අපි යන් අනිත් දියැල්ල බලන්න. එතනට ගිහිල්ලා බලමු. දියැලි දෙකම එකට. මේ තියෙන්නේ මාඋස්සා කැලේ ජලාශය. මරයල්ල. මෙන්න මෙතන ගන්නේ මරයල්ල. ඒත් එක්ක මේ තියෙන්නේ ගාට්මෝ ඇල්ල. අපි මෙතන තමයි කැම්පින් කරන්නේ. මොකද මේකට කියන හරි නම තමයි ශ්‍රීපාද ඇල්ල කියලා තමයි කියන්නේ. ඒනට දැන් කට්ටිය දාලා තියෙන්නේ ගාට්මෝ ඇල්ල කියලා. හරි නම ශ්‍රීපාද ඇල්ල කියලා. ගයිස් මේ දියැල්ල උස මීටර 187යි. ඒ කියන්නේ අඩි 540කටත් වැඩි උසක් තමයි මේ දියැල්ල තියෙන්නේ. රෑ කෑමට අපේ බුද්ධිකය වැඩ. ඉන්නෙත් ලේසි බවස් තනක නෙමෙයි. දෙලින්ම ගියොත් ගියා. මේ මොනවද රෑට? අපි හදන රෑට පැස්තා. ලෝටි සුද්ධ කරනවා. ලෝල් දාලා චීස් දාලා පැස්තා හදන රෑට කන්න. ඒ ඔය විදිහට තමයි ඉතින් රෑ කෑම හැදෙන්නේ. අපි බලමු රෑ කෑම කොහොමද කියලා. මැකරෝනි මේ දින අර කට්ටියගේ මෙයා නම් වැඩත් පටන් ගන්න ගන්න. මේ අපි බලමු එහෙනම් කොහොමද මේක කියලා හෙට උදේට හම්බෙමු. උදේට මාර ලස්සනයි මේ දුවම වැහෙනවා. හැබැයි අද ලොකු පින්නක් තිබ්බා වැස්සක් එක්ක මේ ටිකක් අමාරුයි. ක්ලයිමේට් එකේ ටිකෙන් ටික වෙනස් වෙනවා. ඉතින් මං කියලා අනිවාර්යෙන් මොකලන් එන්න. ඇවිල්ලා මේ ෆීලින් එක ගන්න. මාර ලස්සනයි. මෙන්න අපේ යාළුවා ඉන්නවා. යාළුවට අද අපි කන්න බැලුවේ කාලා මේ වැස්සක් කෙන හින්දා යන්න. දැන් අපි ඊයරා කැම්පින් කරා. ඉතින් බලමු එහෙනම්. මේ දින ගයිස් අපි මේ ටෙන් කරපු තැන අපි ගෙනාවු හැම දෙයක්ම අරයි යනවා. පිළිවෙලට තියලා දැන් අපි කට්ටිය යන්නේ. අනිවාර්යෙන් ඔයාලත් කියන හැම දෙයක්ම අරයි යන්න. මෙහෙට දාන්න එපා. මොකද මේ අපි මේක ආරක්ෂා කරන්න ඕනේ. එතකොට තවත් කාලයක් තවත් කට්ටියට මේක අපි වගේම බලන්න රස විඳින්න පුළුවන්. ගයිස් අපි කැම්පින් කරලා ඔක්කොම කරලා ඉවරයි. දැන් අපි ගෙවල් වලට යන්න හදන්නේ. එහෙනම් අපි තවත් ලස්සන වීඩියෝ එකක් හම්බෙමු. අපි සැරිසරන්නෝ.